ආයුබෝවන් ඔබ සැමෝටම ඔන්න අපි ආවා as promised engaging contents ටිකක් හදන්නේ කොහොමද කියලා දැනගන්න. මොහොතකට ඉන්න මේ වීඩියෝ එක පෝස්ට් කරන්න ඕන. පෝස්ට් කරලා තමන්ගේ Facebook page එකේ insight එකට යන්න. insight එකට ගිහිල්ලා අර insight එකේ හොඳටම reach වෙච්ච, හොඳටම engage වෙච්ච, reach නෙමෙයි engage වෙච්ච මොනවා හරි content එකක් තියෙනවා නම් ඒ content එකේ link එක ඇවිල්ලා පල්ලෙහා මෙතනින් comment එකක් දාන්න. Thank you so much. Wala පල්ලෙහෙන් comment එකක් දැම්මට. ඔන්න අපි දැන් engaging content එක ගැන කතා කරලා strategies තුනක් තියෙනවා. පළවෙනි strategy ඇවිල්ලා questions ටිකක් අහන්න අපිම මේ වගේ content එකක් හදනකොට. ඊළඟ ඇවිල්ලා මිනිස්සුන් engage කරවන එක මේ වගේම engage post එකක් හදනකොට. තුන්වෙනි එක ඇවිල්ලා තමයි අපි දාන post එකේ quality එක අනිත් එක voice එකක් නම් voice එකේ quality එක ඒ වගේ දේවල් අපි රඳවා තියාගන්න එක. මේ strategies තුන ගැන අපි ඇවිල්ලා වැඩිදුර විස්තර ඇවිල්ලා ඉහිල්ල බලන්නේමු කොහොමද කරන්න කියලා. wonderful ඔක්කොටම කලින් අපි ඇවිල්ලා කරන්න යන්නේ Facebook එකේ insight එකට ගහලා දුවලා ගිහිල්ලාමු. ඔන්න අපි ඇවිල්ලා Facebook insight එකට ආවා. දැන් Facebook insight එකට ආවම මෙහිමයි ඔයාලට පේන්නේ. ඒකේ පළවෙනි තැනට බලන්න when your fans are online කියන tab එකක් තියෙනවා. ඊළඟ tab එක ඇවිල්ලා post type කියලා තියෙනවා නේද? මේ post type කියන එක ඇවිල්ලා ඔයාලා click කරන්න. post type එක click කරාම බලන්න සාමාන්‍යයෙන් ඇවිල්ලා target කරපු target නොකරපු හැමදේම ඇවිල්ලා post වතුන පෙන්නනවා. සාමාන්‍යයෙන් advertise කරපු දේවල් තමයි target කරපෙවුවා කියලා තියෙන්නේ. ඉතින් අපි කරන්න ඕන organically මොනවා හරි දානකොට engaging වැඩිම කොහොමද මොන වගේ post එකකද එන්නේ කියලා දැනගන්න. අපි ගිහිල්ලා ඒකට මෙතන හැවිලා click කරමු show all post එකේ ඇවිල්ලා exclude target post කියලා දෙවෙනි selection එක. ඔන්න මෙතන ඒක select කරන්න. select කරෙන් පස්සේ බලන්න මෙතන ඇවිල්ලා load වෙනවා photos link status video කියලා. මම ඇවිල්ලා වැඩිපුර engagement අරන් තින්නේ වීඩියෝ එකට. දැන් ඒක පේනවා නේද? වීඩියෝ එක ඇවිල්ලා මම වැඩිපුරම engagement අරන් තියෙන නිසා මම ගැන කතා කරන මට සුදුසුම post type එක තමයි definitely video එක. lovely නේද? ඔයාලගේ මොන වගේ post එකක්ද? photo එකක්ද? link එකක්ද? statusද? නැත්නම් වීඩියෝද? බලා ගන්න. වැඩිපුර engagement මොන වගේද ඇවිල්ලා තියෙන්නේ කියලා. දැන් ගිහිල්ලා අපි බලමු strategies. පළවෙනි strategy එක ඇවිල්ලා questions කීපයක් අහන එක ගැන නේද අපි කතා කරේ. ඔන්න මේ වගේ photo එකක් නැත්නම් මේ වගේ post එකක් දානකොට first question ඔයාලා අහගන්න ඕන. ඔයාලගෙන්ම අහගන්න ඕන first question එක මම මේ post එක දාන එකෙන් මිනිස්සු ඇවිල්ලා මේකෙන් genuinely මොනවා හරි value එකක් ගන්නවද කියලා. මේක යාලට ප්‍රයෝජනවත් වෙනවද? නැත්නම් යාලා මේකෙන් මොනවා හරි කරගන්න පුළුවන්ද කියලා ඔයාලගෙන්ම අහගන්න ඕන. second question එක ඔයාලම මේ වීඩියෝ එක නැත්නම් ඔයාලා හදන content එක post එක photo එක වෙන්න පුළුවන් link එක වෙන්න පුළුවන්. ඒක ඔයාලම කැමති වෙන එකක්ද කියලා අහගන්න ඕන. මං කියන්නේ ඔයාලා දාපු ගමන් ඇවිල්ලා ගිහිල්ලා like එක ඔබට කියන නෙමෙයි. Tamanට කැමති නම් තමයි අන්න අයත් ඇවිල්ලා කැමති වෙන්නේ. third question එක ඔයාලා අහන්න ඕන මේ වගේ මොනවා හරි වීඩියෝ එකක් හදනකොට මිනිස්සු ප්‍රයෝජන ගන්නවට වැඩිය එයාලා ඇවිල්ලා සහභාගී වෙන්න කැමති වෙයිද මේ වගේ දෙයක් කරන්න. එහෙමනම් එයාලා සහභාගී වෙන්න කැමති වෙනවා නම් එයාලා engage වෙයි. ඔය question තුන ඔයාලා අහගන්න ඕන. පළවෙනි question එක ඇවිල්ලා value එකක් add කරනවා. දෙවෙනි question එක ඇවිල්ලා ඔයාලම කැමතිද ඔය වීඩියෝ එකට? තුන්වෙනි question එක ඇවිල්ලා එයාලා සහභාගී වෙයිද මේ වගේ වීඩියෝ එකක් හදනකොට එයාලට ප්‍රයෝජන මොනවා හරි එකක් ගන්න. second strategy එක බලමු. දෙවෙනි strategy එක ඇවිල්ලා engage කරන එක. engage කරනවායි කියලා කියන්නේ මතකද මම එක දෙයක් කරා කලින් වීඩියෝ එක පටන් ගන්නකොට මෙවැනි දෙයක් කරා. දැනගන්න. මොහොතකට ඉන්න මේ වීඩියෝ එක post කරන්න ඕන. post කරලා තමන්ගේ Facebook page එකේ insight එකට යන්න. insight එකට ගිහිල්ලා අර insight එකේ හොඳටම reach වෙච්ච හොඳටම ඒ කියන්නේ ඔයාලව මම ඇවිල්ලා engage කරවන්න
ලොකු පොඩි උත්සාහයක් කරා. engage කරනවා කියලා කියන්නේ 100% engagement නැති වුණත් කමන්නේ. එක්කෙනෙක් දෙන්නෙක් නැත්නම් 1% engagement එකක් ගන්න පුළුවන් නම් ඒත් හොඳයි. එතකොට මිනිස්සු ඇවිල්ලා මොකක්ද කරන්නේ දැන් සාමාන්‍යයෙන් තුන්වෙනි ස්ට්‍රැටජි එක ඇවිල්ලා ගොඩාක් මිස් කරගන්නවා. ෆොටෝ එකක් හදනකොට මේ වගේ රෂ් කරලා ෆොටෝ එක ඇවිල්ලා crowded හදනවා. crowd එක වැඩි කරලා එකකින් යන්න ඕන මැසේජ් එක ඇවිල්ලා යන මිස් කරලා දානවා. එහෙම කරන්න එපා. ක්ලියර් වෙන්න ඕන මැසේජ් එක. ඒක තමයි අලුත්ම ක්‍රියේටිවිටි කියලා කියන්නේ. Clarity is the new creativity. එහෙමනම් ලස්සනට ඔයාලගේ මැසේජ් එක crowd අඩු විදියට දෙන්න. ඊගාවට ඔයාලා ඇවිල්ලා දැන් කටහඬක් ඇවිල්ලා ලස්සන වෙන්න අවශ්‍ය නැහැ. කටහඬ ඇවිල්ලා ක්ලියර් වෙන්න ඕන. ලස්සනට වැඩි ක්ලියර් වුණා නම් තමයි මිනිස්සු ඔයාලව අහගෙන ඉන්නේ. So that's very important also. එහෙමනම් අපි strategies තුනම දැනගත්තා. පළවෙනි strategy එක ඇවිල්ලා අපිම අපෙන් ඇවිල්ලා questions අහගන්න එක value එකක් add කරනවද? අපිම like කරනවද අපි වීඩියෝ එකට? තුන්වෙනි එක ඇවිල්ලා සහභාගීත්වය ඇවිල්ලා ගන්නවා නම් එයාලා සහභාගී වෙයිද අපි කරන වීඩියෝ එකට? දෙවෙනි strategy එක ඇවිල්ලා engage කරන එක. තුන්වෙනි strategy එක ඇවිල්ලා clear වෙන්න ඕන ඔයාලා කරන දේවල්. ඔය strategies තුනම ඇවිල්ලා කරලා බලන්න. ඔයාලගේ content එකකින් ඇවිල්ලා උපරිම ප්‍රයෝජන ගන්න පුළුවන්. එහෙමනම් හොඳ post එකක් දාන්න අපි දැනගත්තා. bonus tip එකකුත් තියෙනවා. bonus tip කියලා කියන්නේ ඔයාලා දාන post එකේ photo එකක් වෙන්න පුළුවන්, video එකක් වෙන්න පුළුවන්. එවැනි දේවල් දානකොට දැන් ඔයාලා ඉදිරියට මොනවද වෙන්න යන්නේ කියලා next time we are going to say something about this කියලා මොනවා හරි clue එකක් දෙන්න. මිනිස්සු බලාගෙන ඉන්න. Don't forget to do all those things in a post. හරි. next time අපි ඔයාලව meet වෙනකොට අපි කතා කරන්න යන්නේ මේ post එක දැන් හදනකොට මේ post එක මොන වගේද හදන්නේ කියලා ඔයාලට brand knowledge එකක් දෙන්න. කියන්නේ ඔයාලා මොන වගේද කතා කරන්න ඕන කියලා ඔයාලගේ ඇතුලේ තියෙන brand එක potential strength එක ඇවිල්ලා කොහොමද අපි දැනගන්නේ කියලා ඒ ගැන වීඩියෝ එකක් අපි කරන්න යනවා. So එතකල් අපි ඒම බලාගෙන. Lovely, thank you so much and ජය වේවා ඔබ සැමෝටම.